හිතා ගන්න බැරි අඩු මුදලකට ප්‍රධාන නගරයක ප්‍රධාන පාරකට මුහුණලා තියෙන විශාල ඉඩමක්. ඉතින් මේ වගේ ඉඩමක් සම්පූර්ණයෙන්ම නොමිලේ ගන්න පුළුවන් කිව්වොත් විශ්වාස කරනවද? මේක තියෙන්නේ මාතර දෙවිනුවර ප්‍රධාන නගරයේ සිට කිලෝමීටර් භාගයක් වගේ පොඩි දුරකින්. ඒ විතරක් නෙවෙයි, දෙවුන්දර ටවුන් එකේ ඉඳන්, මේ ඉඩමේ ඉඳන්, දෙවුන්දර බීච් එකට තියෙන කිලෝමීටර් භාගයක් වගේ පොඩි දුරක්. ඉතින් ඒ වගේ පොඩි දුරකින් පිහිටලා තියෙන මේ විශාල ඉඩම මම විශ්වාස කරනවා මේ නගරයේ තියෙන ඉතුරු වී තිබෙන විශාල ඉඩම් වලින් ඉතුරු වී තියෙන එකම ඉඩම මේක කියලා. ඒ වගේම ඇයි මේ ඉඩම ඔයාලා ගන්න ඕනේ කියලා කිව්වොත් මේ වගේ ඉඩමක් ඔයාලට ආපහු ගන්න හම්බෙන්නේ නෑ. ඒකට ප්‍රධාන හේතුව තමයි මේ ඉඩමේ අයිති කෙනාට ලොකු මුදල් හදිසියක් හින්දා තමයි මේ තරම් අඩු මුදලකට විකුණන්නේ. ඉතින්, මේ ඉඩම ගැන තවත් කියනවා නම් මෙතනින් එහා මං ඔයාලට වීඩියෝ ක්ලිප් එකක් පෙන්නන්නම්. මෙතනින් එහා පැත්තේ ලස්සන සුන්දර වෙල් යායක්. එතනින් එහාට බැලුවොත් මෙන්න මේ පැත්තට බැලුවම තියෙනවා දෙවුන්දර ඓතිහාසික ගල්ගේ අපි කියන ඉඩම තියෙන්නේ මෙන්න මෙතන එහා පැත්තේ. ඉතින් ඒක හරි වටින ඉඩමක්. ඉතාමත්ම ඓතිහාසික ස්ථානයක් ගල්ගේට ආසන්නව. ඒ විතරක් නෙවෙයි, ගල්ගනේ පන්සල පූජා භූමියක් වගේ ඒ තරම් විශේෂ ස්ථානයක්. ඉතින් ඉතා නිഷ്කලංකව සුන්දරව ජීවත් වෙන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි, සංචාරක කර්මාන්තය සඳහා නම් මේ ඉඩම අතිශයින්ම සුදුසුයි, අතිශයින්ම සුදුසුයි. ඒකට ප්‍රධාන හේතුව ප්‍රධාන පාරකට මුහුණලා මේ ඉඩම තියෙන්නේ. බීච් එකට කිලෝමීටර් භාගයක් දුරින් තියෙන්නේ. ඓතිහාසික ස්ථාන රැසකින් වට වෙලා තියෙන්නේ. අවසාන මහිම වෙල් යායක්. ඉතින් ඕන්නම් මේ වෙල් යායෙන් ඉඩම් කෑල්ලකුත් ඔයාලට අඩු මුලට අරන් දෙන්න පුළුවන්කම තියෙනවා මේ වෙද්දි. ඉතින් වැඩි කතා නැතුව මං කියන්නම් මේ වටිනා ඉඩම සමග මේ නිවසේ වටිනාකම දැනට රජයේ ඇස්තිමේන්තු අනුව වැලුවේෂන් අනුව මේ පර්චේස් එක වටිනාකම යන්නේ ලක්ෂ හයමාරක් විතර. නමුත් අපේ විකුණුම්කරුට තියෙන දැඩි අවශ්‍යතාවය නිසා 2,90,000ක් වැනි ඉතා සුළු මුදලකට ලබා දෙනවා. ඉතින් 2,90,000ක් සාමාන්‍ය සම්පූර්ණ ගානම ඔයාට බැංකු ණයක් ගන්න පුළුවන් බැංකුවෙක් ගනුදෙනු කරන කෙනෙකුට. ඉතින් ඒ විතරක් නෙවෙයි, ඔයාලා හොටලයක් හදනවා නම් ඒ වගේ දෙයකට වඩා සුදුසු. ඉතින් ඔයාලට මේ ඉඩම ගන්න බැරි වුණත්, ඒ වත්කම ඔයාලට නැති වුණත්, ඔයාලට ලොකු මුදලක් දෙන්න ඕනි කියලා මේ වීඩියෝ එක බලන ඔයාලට ලොකු මුදලක් දෙන්න ඕනි කියලා මේ ඉඩමේ, අයිති මහත්තයා තීරණය කරලා දෙන. ඉතින් ඒ හින්දා මේ ඉඩම ගැන විස්තරය කියන්න, විස්තරය කියන ඔයාලට ලක්ෂ ගණනින් තෑග්ගක් දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ ඉඩමේ අයිති කෙනාගේ විස්තර ටික මං ඔයාලට උඩ දාලා තියන්න. WhatsApp call එකක් ගන්න. එයත් එක්ක කතා කරන්න ඕනම දෙයක් කතා කරගන්න පුළුවන් මිල ගැන ඕනම දෙයක්. ඉතින් මේ වටිනා අවස්ථාව මිස් කරගන්න එපා. වැඩි කතා කරන්න නෑ. අයිතිකාරයත් එක්කම කතා කරගන්න. ජය වේවා.